ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමදෙනාම Ceylon Agro YouTube channel එකට. ඉතින් අපි අද කතා කරන්නේ කුරුඳු කොළ වලින් කාබනික දිලීරනාශකයක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි මීට පෙරත් විවිධ වර්ගයේ කාබනික දිලීරනාශක, කාබනික කෘමි විකාශක වගේ ගොඩක් වැදගත් වීඩියෝ කතා කරලා තිනවා. ඉතින් අපි බලමු අද අපේ වීඩියෝ එක වෙන මේ කුරුඳු කොළ නිස්සාරකය හදාගන්නේ කොහොමද කියලා. අපිට ප්‍රධාන වශයෙන්ම මේ සඳහා වන වෙන්නේ කුරුඳු කොළ විතරයි. ඉතින් ඒ සඳහා මම මේ වගේ කුරුඳු කොළ ටිකක් අරගෙන තියෙනවා. මේ වගේ සාමාන්‍ය මේ වගේ ප්‍රමාණයක් ඔයාලා ලබා ගන්න නැති. අපිට මේ කුරුඳු කොළ ටික හොඳට පොඩි වෙන්න කපලා බ්ලෙන්ඩර් කරගන්න ඕනේ. අපි ඒ සඳහා අපිට කුරුඳු කොළ ටික කඩා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි කුරුඳු කොළ ටික කඩා ගන්න ඕනේ. ඇත්තටම අපේ වගාවට විවිධ වර්ගයේ දිලීරහණිය තියෙනවා. ඉතින් මේ සියලුම වර්ගයේ දිලීරහණි වලට මේ කුරුඳු කොළ නිස්සාරකය අපිට භාවිත කරන්න පුළුවන්. ඔයාලගේ ගෙදර හදන කාබනික ගෙවතු වගාවට, එළවලු වගාවට, පළතුරු වගාවට වගේ සියලුම වගාවන් වලට මේ කුරුඳු කොළ නිස්සාරකය ඔයාලට භාවිත කිරීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ අපි මේක බෙන්ඩර් කරන්න පහසු වෙන විදිහට පොඩ්ඩක් මේකට වතුර ටික එකතු කර ගන්නවා. අපි දැන් බලමු මේක බ්ලෙන්ඩර් කරගත්තට පස්සේ අපිට මොන වගේද හම්බෙන්නේ කියලා. හරි මම දැන් අපේ කුරුඳු කොළ ටික බ්ලෙන්ඩර් කරගෙන ඉවරයි. මේ තියෙන්නේ අපි බ්ලෙන්ඩර් කරගත්ත කුරුඳු කොළ ටික. මම ඔයාලට හොඳට පේන්න ඕන නිසා මේ වගේ වීදුරුවකට මම දාලා පෙන්නන්නම්. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් ගොඩක් උකුත් ද්‍රාවණයක් තමයි අපිට ලැබිලා තියෙන්නේ. අපි ඒක නිසා මේකට තව වතුර ලීටර 2ක් එකතු කරලා හොඳට රත් කර ගන්න ඕනේ. හරි දැන් අපේ මේ ද්‍රාවණය විනාඩි 15ක් විතර රත් කර ගන්න ඕනේ. ඒක නිසා මම මේ වගේ භාජනයකට අපේ ද්‍රාවණය දා ගන්නවා. අපි දැන් මේ හදාගත්ත අපේ ද්‍රාවණය රත් කරගත්තට පස්සේ අපිට තව පොඩි වැඩක් කරගන්න තියෙනවා. ඊට පස්සේ අපිට කෙලින්ම අපේ මේ දිලීරනාශක අපේ කාබනික ගෙවතු වගාවට යොදා ගන්න පුළුවන්. අපි දැන් අපේ ද්‍රාවණය රත් කරගෙන ඉවරයි. අපි දැන් මේක මේ වගේ භාජනයකට දාගමු. හරි දැන් අපි දැන් මේකට දාගත්ත අපේ දිලීරනාශනය මේ වගේ පෙනේරකින් පෙරලා අපි නැවතත් මේකට දාගන්නවා. හරි අපි දැන් අපේ මේ ද්‍රාවණය පෙරාගෙන ඉවරයි. අපි ඊළඟට කරන්න ඕන දේ තමයි මේ වගේ සබන් කුඩු ටිකක් අපේ ද්‍රාවණයට එකතු කරගන්න එක. මේ වගේ ප්‍රමාණයක් එකතු කරගත්තා නැති. ඉතින් ඔයාලා දන්නවා මේ සබන් කියන්නේ අපේ කාබනික ගෙවතු වගාවට එකතු කරගන්න පුළුවන් සාර්ථක කෘමි විකාශකයක්. ඒ වගේම තමයි මේ සබන් කුඩු එකතු කිරීමෙන් අපේ මේ දිලීරනාශනය දැන් අපි මේ දිලීරනාශනය ගහකට එකතු කරද්දී
මේ සබන් යෙදීමකින් ඒ ගහේ පට්ටවලට මේ දිලිරනාශනය හොඳින් ඇලීමක් වගේ සිද්ධ වෙනවා. ඒක නිසා මේ සබන් යෙදීමත් ඉතාමත් වැදගත්. ඒ වගේම තමයි අපි මේ එකතු කරගත්ත සබන් කුරු ටික අපි හොඳින්ම මේ ද්‍රාවණය දිය කර ගන්න ඕනේ. ඉතින් ඔයාලා මේ දිලිරනාශකය කුඩා ගස් වලට යොදනවා නම් 4 ගුණයක් පමණ තනුව කිරීමත් ඉතාමත් වැදගත්. නැත්නම් එම කුඩා ගස් වලට මෙම දිලිරනාශකය සැර වැඩි වෙන්න පුළුවන්.